සුබ දවසක් කියලා පිළිගන්නවා එස්සේ පැමිලි කිචන් YouTube channel බලන සියලු දෙනාම. ඉතින් මොන වෙනද වගේම ලස්සන රෙසිපි එකක් මම අදත් අරන් ආවලට කියලා දෙන්න. මම අද අරන් ආවේ වට්ටක්ක කොළ වලින් කොහොමද රසවත් කෑමක් හදන විදිහ තමයි කියලා දෙන්න හදන්නේ. ඉතින් බලමු මේකට මොනවද අවශ්‍ය වෙන්නේ, කොහොමද හදන්නේ කියලා. මේක හරිම ලේසි හදන්න, ඒ වගේම හරිම රසවත්. ඉතින් මම මෙතන අරන් තිනවා වට්ටක්ක දලු. වට්ටක්ක දල්ලි ඉඳලා අඩියක් විතර මෙහෙන් තියෙන කොළ ටික තමයි අපි කල්ලා අරන් තියෙන්නේ. ඉතින් මේ විදිහට හොඳට හොදලා ගන්න ඕන. අනිවාර්යෙන් වැලි එහෙම තියෙනවා. ඒ වගේම පිටිපස්සේ තියෙනවා මේ වගේ දාර ටිකක්. ඒවල තියෙන කෙඳි ටික අපි ගලවලා අයින් කරගන්නත් ඕන. අපි එහෙනම් බලමු මේකට අවශ්‍ය වෙන මොනවද කියලා හදන්න. ඉතින් මම මෙතන අරන් තිනවා කැකුළු හාල් පිටි. ප්‍රමාණයක් නැහැ. ඔයාලට අවශ්‍ය ප්‍රමාණය ගන්න පුළුවන්. ඒ වගේම මිටි කිරි ටිකක් අරන් තිනවා. ඒ වගේම කහ ටිකක්. තාම මම මෙතන අරන් තිනවා කෑලි මිස් ටිකක්. ඒ වගේම පොල් තෙල් ටිකක්. ඒ වගේම ඔයාලට රස අනුව දාගන්න ලුණු අරන් තිනවා. ඒ වගේම බීලුණු ටිකක්, කරපිංචා, ඒ වගේම සුදු ලුණු ටිකක් අරන් තිනවා. අපි ඉස්සෙල්ලාම මේකේ බැටර් එක අපි හදාගමු. ඉතින් මේ ඔයාලා දකින්නේ අපි දැන් මේක ස්ටිමර් කරගන්න හදන්නේ. විනාඩි 20ක් 25ක් විතර අපි මේක හොඳට ස්ටිමර් කරගන්න ඕන. ඉතින් මේ තියෙන්නේ ස්ටිමර් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න අපේ වට්ටක්ක කොළ බෙදුම වෙනස්ම විදිහට හදාගත්ත එක හදලා ඉවරයි. ඉතින් ඔයාලට පුළුවන් මේ විදිහට හදලා රස බලන්න. මේක මාරම රසක් තියෙන්නේ. අනිවාර්යෙන්ම ඔයාලා හදලා රස බලන්න. ඒ වගේම අපේ YouTube channel එකට අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම ඔයාලා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන්ම වීඩියෝ පල්ලෙහා තියෙන රතු පාට බටන් එක බලලා subscribe කරන්න. ඒ වගේම වීඩියෝ හොඳයි නම් යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න, කමෙන්ට් එක අනිවාර්යෙන්ම දාන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ ලස්සන වීඩියෝ එකක් කරන් නැවත හමුවෙමු. ඔයාලට තෙරුවන් සරණයි.